නමෝ බුද්ධාය. අද දවසේ මෙල්බන් නුවර මහමෙව්නාව භාවනා සපුවේ අප භාග්‍යවතුන් වහන්සේගේ තුතුම් රහතන් වහන්සේලාගේ ධාතුන් වහන්සේලා විරාජමාන වැඩ සිටින ශ්‍රී සුද්ධෝදන මහා සෑය රජානන් වහන්සේගේ, ඒ වගේම අප භාග්‍යවතුන් වහන්සේගේ උතුම් සම්බුද්ධත්වයට සෙවණ සලසාලු විජයශ්‍රී ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ ආලෝක පූජාව සඳහා දායකත්වයේ දරන්නේ පින්වත් රමේෂ් බන්දුවර්ධන මහත්මයාත්, ඒ වගේම මේ මෙතිනියත්, විශේෂයෙන්ම මීට දින 7කට පෙර මිය පරලොව ගිය සුරවීර පෙරේරා ආදරණීය පියාණන්ට පුණ්‍යානුමෝදනා කිරීම පිණිස මේ ආලෝක පූජාවෙන් රැස්වුණ සියලු පුණ්‍ය ධර්මයන් මීට දින 7කට පෙර මිය පරලොව ගිය සුරවීර පෙරේරා පියාණන්ට අනුමෝදන් වෙත්වා, අනුමෝදන් වෙත්වා, අනුමෝදන් වෙත්වා. පරලොව ජීවිතයේ සැපයට පත් වෙත්වා, අල්ප හෝ දුක් කරදර පීඩා ඇත්නම් දුර වෙත්වා, ඉක්මන් ජීවිතයකදී සසර දුකින් නිදහස් වෙන්න අප භාග්‍යවතුන් වහන්සේ උදෙසාත්, රහතන් වහන්සේ උදෙසාත්, ආලෝක බෝධීන් වහන්සේ උදෙසාත් ආලෝක පූජා කිරීමෙන් රැස් වෙන පින උපකාර වෙත්වා. අනන්ත සසර පුරාවට මිය පරලොව ඥාතීන්ට පින් අනුමෝදන් වීමෙන් ඒ සියලු දෙනාගේ පරලොව ජීවිත සැපවත් වෙත්වා. ඒ වගේම මේ දායකත්වය දරන රමේෂ් බන්දුවර්ධන මහත්මයාට, මේ මැතිණියට, පවුලේ සියලු දෙනාට නිදුක් නිරෝගී චිරජීවනයත් උතුම් ප්‍රඥා අවබෝධය ඇති කර ගැනීම පිණිසත් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන සියලු දුකින් නිදහස් වෙන්නත් මේ ආලෝක පූජාවෙන් රැස් කළ සියලු පින් ඒකාන්තයෙන්ම හේතු වාසනා වෙත්වා. හැම දෙනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.